අයිබෝවන් නිමවුණු දවසේ සත්‍ය සියතින් දකින්න එකතු වන්න සියත ටීවී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් මම හර්ෂ මුදන්නක ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත. මත්ද්‍රව්‍ය වර්ධනය පරිසර සංරක්ෂණය හා ආහාර පිළිබඳ ජාතික වැඩපිළිවෙළක් සකස් කිරීමට ජනපතිගෙන් උපදෙස්. විසිවන සංශෝධන පනත් කෙටුම්පත පාර්ලිමේන්තුවේදී විවාදයට. පිටකොටුවේ ජනතාව යලි කොටුවේද? අධික උණුසුම පාකිස්තානයේ 400කට මරු කැඳවයි. ඇෆ්ගනිස්තාන් පාර්ලිමේන්තු සංකීර්ණයට එල්ල වූ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරය ශ්‍රී ලංකා රජයේ තරයේ හෙලා දැක තිබෙනවා. ඒ පිළිබඳව නිවේදනයක් නිකුත් කරමින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සඳහන් කළේ සහෝදර රාක් රාජ්‍යයක පාර්ලිමේන්තුවට එල්ල වූ නින්දිත තස්ත ප්‍රහාරය තමන් දැඩිව හෙලා දකින බවයි. මේ අතර ජනාධිපතිතුමන් අද සහ ඊයේ පැවති උත්සව සහ වැඩසටහන් කිහිපයකටද සහභාගී වුණා. අද ජනාධිපති ලේකම් කාර්යාලයේදී සියලු අමාත්‍යාංශ ලේකම්වරුන් කැඳවා ජනාධිපතිතුමන් විසින් විශේෂ සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. මෙහිදී ජාතික ආහාර නිෂ්පාදනය, මත්ද්‍රව්‍ය මර්ධනය, ස්වභාවික සම්පත් රැකීම සහ පරිසර සංරක්ෂණය පිළිබඳ ජාතික වැඩපිළිවෙළක් සකස් කිරීමට සියලු අමාත්‍යාංශ ලේකම්වරුන්ට ජනාධිපතිතුමන් උපදෙස් ලබා දී ඇතැයි ජනාධිපති මාධ්‍යකකය සඳහන් කළා. එහිදී එළඹි තීරණය අනුව ඉදිරි සතිය තුළදී දැනට පිටරටින් නානයනය කෙරෙන ආහාර ද්‍රව්‍යන් ප්‍රමාණයන් සහ ඒ සඳහා දැනට වැයකිරෙන මුදල් ප්‍රමාණයන් ඉදිරිපත් කිරීමට එම අමාත්‍යාංශ ලේකම්වරුන්ට ජනාධිපතිතුමන් විසින් උපදෙස් ලබා දී තිබෙනවා. මෙම අවස්ථාවට ජනාධිපති ලේකම් පීබී අපේකෝන්, අග්‍රාමාත්‍ය ලේකම් ඊඑම්එස්බී ඒකනායක යන මහතුරුන් ඇතුළු සියලු අමාත්‍යාංශ ලේකම්වරු එක්ව සිටියා. කොළුන්නාව ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂයේ දිරිය වනිතා පදනම විසින් සංවිධාන කළ මහා සමුළුව ඊ පෙරවරුවේ පැවැත්ුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්. ඒ කොළුන්නාව ජාතික ළමා අධ්‍යාපන පදනමේදී මෙම අවස්ථාවට ජාතික ළමා අධ්‍යාපන පදනමේ අධ්‍යක්ෂ ආචාර්ය පූජ්‍ය බඳගිරියේ සෝමවංශ හිමියන් සහ කොළුන්නාව ප්‍රාදේශීය සභා සභාපති ප්‍රසන්න සෝලංගාරච්චි මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. පහුගිය කාලවලදී මේ ආයතනවලට වෙච්ච නිසි ගෞරවය ලබා නොදීම, ආයතනික වශයෙන් ඒ රාජ්‍ය පිළිගැනීම ඇති නොවීම, නීතිමය වශයෙන් විවස්ථාපිත වශයෙන් කළ යුතු වෙනස්කම් සහ ඒවා නිසි පරිදි ඉටු නොවීම කියන කාරණා ගණනාවක් මට දැනගන්නට ලැබුණා. අලුතෙන් නීති රීති සකස් කරන්න අවශ්‍ය නම් නීති රීති සකස් කරන්න, අනිකුත් අවශ්‍ය අනුග්‍රහය ලබා දෙන්නේ අනුග්‍රහය, ඒ කටයුතු සඳහා මම ඉදිරියේදී කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා. ලෝකයේ සහ සමාජය නිර්මාණය කරන කාන්තාව නැත්නම් මව්වරු වගේම ඔබ සියලු දෙනා ඒ මාතෘත්වයේ සිටින උතුම් බව සමග අපේ ලෝකයට පුළුල් වූ කැපවීමකින් ඉදිරියේදී කටයුතු කිරීමේදී අපි රජයක් විදිහට ලබා දිය යුතු ලබා දිය හැකි සෑම සහයෝගයක්ම ලබා දෙන බව ප්‍රකාශ කරමින්. දැනට ගැසට් මගින් නිවේදනය කර ඇති විසිවන සංශෝධන පනත් කෙටුම්පත පාර්ලිමේන්තුව තුළ විවාදයට ගැනීමට කිසිදු ගැටලුවක් නොමැති බව කථානායක චමල් රාජපක්ෂ මහතා සභාවට දැනුම් දුන්නා. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ 2015 ජූලි 12 දින නිකුත් කරන ලද 20 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට අදාළ වූ ගැසට් පත්‍රයේ මගින් මැතිවරණ ක්‍රමය සංශෝධනය කිරීම සඳහා රජයේ මගින් ගෙනෙනු ලබන යෝජනා ඉතා පැහැදිලිව ඇතුළත් කරලා තියෙනවා. ඒ නිසා කිසිම අවස්ථාවකදී යම් පනතක් ඉදිරිපත් කරලා ඒ පනත මේ පාර්ලිමේන්තුවට එමේ බලාපොරොත්තුවෙන් තියෙන අවස්ථාවකදී පූර්ව විවාදයක් හෝ කරුණු දැක්වීමක් කිරීමේ කිසිම සම්ප්‍රදායක් මේ පාර්ලිමේන්තු ඉතිහාසය තුළම ඇති වෙලා නැහැ. ඔබතුමාගේ අවධානය යොමු කරලා මේ පිළිබඳව තීන්දුවක් ලබා දෙන ලෙස ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. දැන් මේ විවාදය ඉල්ලලා තිබෙන්නේ මේ යෝජිත ඡන්ද ක්‍රමය පිළිබඳව පාර්ලිමේන්තුව තුළ නියෝජනය කරන සියලුම මන්ත්‍රීවරුන්ට තමන්ගේ අදහස් ඉදිරිපත් කිරීම සඳහා මේ දැන් ඉදිරිපත් කොට තිබෙන ඡන්ද ක්‍රමය පිළිබඳව කිසිසේත්ම මේ පාර්ලිමේන්තු නියෝජනය කරන බොහෝ පක්ෂවල අය දායකත්වයක් සපයන්න, සහභාගීත්වයක් සපයන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඒ නිසා මෙම ඡන්ද ක්‍රමය පිළිබඳව පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ ස්වාධීන අදහසක් ලබා ගැනීම අතිශය වැදගත්. ඒ වගේම ස්ථාවර නියෝග අනුව පාර්ලිමේන්තුව තුළට මෙම ගැසට් නිවේදන ඉදිරිපත් වෙලා නැති තත්ත්වයක් ඇතුළේ මෙම පාර්ලිමේන්තුව තුළ මේ සාකච්ඡාව කරන්න පුළුවන්. ගරු කථානායකතුමනි, විරුද්ධ පක්ෂ නායකතුමා කාණ්‍යම් මතු කරා, ඒකට අදාළ ව්‍යවස්ථාවේ වගන්ති ටිකයි ස්ථාවර නියෝගය අපිට කියනවනේ. එහෙම කන්නේ නැහනේ. ව්‍යවස්ථාව අනුව තාම පාර්ලිමේන්තුවෙන් නැහැ. පාර්ලිමේන්තුවෙන් මෙහාට ගෙනල්ලා පළවෙනි කියවීම ඉදිරිපත් කරා. මගේ නමින් තියෙන්නේ. ඉතින් මම කියන්නම් හේතුව මොකක්ද කියලා. අපි දැන්ට තියෙන්නේ ගැසට් පත්‍රිකාවේ
මාසයක් තියෙනවනේ පාර්ලිමේන්තුවෙන් ඉස්සෙල්ලා. ඕන මාසයක් තියන්න පුළුවන්. අවම කාලෙ විතරයි සඳහන් කරලා තියෙන්නේ. ගැසට් කරූප එකක් නෙමෙයි ඉදිරිපත් කරූප එකක් ගැන කයි වාදයක් කියන්න පුළුවන්. ඒ නිසා මෙතන ප්‍රශ්නයක් වෙන්නේ අපිට මේ ගැන සාකච්ඡා කරලාට පක්ෂ නායකයෙක් ගැන. ඒක ඒකමතික එකඟත්වයකට ආවේ නැහැ. රජයේ කියා සිටියා ගවර්න්මන්ට් බිස්නස් කියලා. අපි ඒක පිළිගත්තේ නැහැ. එජර්මන් ඩිබේට් එකක් ගවර්න්මන්ට් බිස්නස් වෙන්නේ නැහැ කියන තර්කය අපි ගෙනිච්චේ. අපි ඉතා පැහැදිලිව වාර්තා කරා අපි ඒ තීන්දුවට එකඟ නැහැ කියන කාරණේ. ඊයේ පක්ෂ නායක රැස්වීමේදී විපක්ෂ නායකතුමා විරුද්ධ වුණා. නමුත් විපක්ෂයේ නියෝජනය කරන දේශපාලන පක්ෂ 6ක් මේ විවාදෙ ඉල්ලුවා. දිනේෂ් ගුණවන්තර මැතිතුමා දින දෙකක් ඕනේ කිව්වා. අහලා තමයි මේක ඉදිරිපත් කරේ. ඒක අහන්න නැතුව මට ඉදිරිපත් කරන්න හේතුවක් නැහැ. මෙතන ඉල්ලීමක් කරපු නිසා මම දන්නේ අයි පක්ෂ නායකට විරුද්ධව යන්නේ කියලා මේකට. ඊයේ නියෝජ නායකතුමා මේ පිළිබඳව පක්ෂ නායක රැස්වීමේදී නියෝගයක් දීලා තියෙනවා. විපක්ෂ නායකතුමා ගෙනාපු කරුණ පිළිබඳව මට පේන්නේ නැහැ. තවම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලත් නැහැ මේ පනත. නමුත් මේ යෝජනාවේ පනත ගැන කිසිවක් සඳහන් වෙලත් නැහැ. ඒ නිසා මේක විවාදයට ගත හැකි. කතානායකවරයා ලබා දුන් එම අවසරයෙන් පසුව 20 වන සංශෝධන පනත් කෙටුම්පත පිළිබඳව පාර්ලිමේන්තු විවාදය ආරම්භ වුණා. අපේ ඡන්ද 142ක් තියෙන මේ අවස්ථාවේදී අපි කල්පනා කරා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ගෙනාපු ඒ දිනසියේ වැඩපිළිවෙල තුල තියෙන ප්‍රධාන සාධනීය ලක්ෂණය වන විධායක ජනාධිපති ධූරයේ බලතල ඉවත් කිරීම සහ මිශ්‍ර මැතිවරණ ක්‍රමයක් ගෙනීමේ ක්‍රමය කියන මේ ක්‍රම දෙකට සහයෝගය දෙන්න ඕන කියන මතය ඒ තීන්දුව අපි ගත්ත බය නැතුව මේක පරක්කු කරන්නට රජයේ සාධන හැම අවස්ථාවකදීම අපි ඉදිරිපත් වෙලා ඒක සරහට කල්ලු කරගෙන යාමට අපි කටයුතු කරා. කවුරු විරුද්ධ වුණත් කැබිනට් මණ්ඩලය සාමූහික තීන්දුවක් ගත්තනම් ඒකට විරුද්ධ වෙනනම් කැබිනට් මණ්ඩලයෙන් අස් වෙන්න ඕන. සම්මත කරගන්න සුළු පක්ෂත් අපේ සහයෝගය ගන්න ඕනි. ආණ්ඩුවේ සහයෝගයෙන් ඒක කරන්න පුළුවන් කමක් නැහැ. මේකේ අඩුපාඩුකම් ඇති. ඒවා අපට කාරක සභා අවස්ථාවේදී නිසි පරිදි වෙනස් කරගෙන සාකච්ඡා කළා හොඳ ක්‍රමයක් අපිට සකස් කරගන්නට පුළුවන්. ගිය මැතිවරණයේදී ජනාධිපතිවරණයේදී අපි යෝජනා කීපයක් ඉදිරිපත් කරා. පළවෙනිම අපි ඔක්කොම එකතු වුණේ මේ මං හිතන්නේ මෙතන ජනතා විමුක්ති පෙරමුණයි දෙවිඩ සන්ධානයත් ඉන්නවා. අපි ඔක්කොම මූලික වශයෙන් එකතු වුණේ විධායක ජනාධිපතිකම අහෝසි කරන්නයි 17 වෙනි සංශෝධනය ක්‍රියාත්මක කරන්න. උඩ තමයි මේ පුළුල් පෙරමුණ අපි හදලා මෛත්‍රීපාල සිරිසේන මෛතුමා ඔබගොඩ පක්ෂයේ මහලේ කම්තුමාව අපේ ජනාධිපති අපේක්ෂා හැටියට පත් කරේ. අපි ඒක හැදුවදී තවත් ප්‍රශ්නයක් රටේ තිබුණා. මනාප ක්‍රමය ගැන. මනාප ක්‍රමය එදා එපා වෙලා තිබුණා. ඉතින් අපි ඉස්සෙල්ලම පොරොන්දු වුණ හැටියට 19 වෙනි සංශෝධන ඉදිරිපත් කරා. ඒකයි මූලික පොරොන්දු වුණේ. අනික තියෙන්නේ මේ යෝජනා ක්‍රමයත් පාර්ලිමේන්තුව ඉදිරිපත් කරනවා කියලා. දැන් ඒ අනුව සාකච්ඡා පටන් ගත්තා කැබිනට් මණ්ඩලය. අපේ අදහස හැම එක්කෙනා මේකට එකඟ කරව ගන්න. දැන් මූලික වශයෙන් කැබිනට් මණ්ඩලයේ සාකච්ඡා කරපු පත්‍රිකාවට වඩා මේක වෙනස් වුණේ සංධානයක වෙනම ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයක වෙනම සාකච්ඡා කරා. අපි ඒකට සහභාගී වුණේ නැහැ. කොහොමද එතනින් ආවේ ලිය කියවිල්ල අඩු ගානේ අපිට තියෙනවා දැන් සාකච්ඡා කරන්න යම්කිසි ලියවිල්ල. මොකද මේ කණ්ඩායම ඔක්කොම එකතු කරා නම් අපි දෙක ලියවිල්ලක් ගන්න බැරි වෙනවා. ඒ වගකීම ජනාධිපතිම අරගත්තා. එහෙනම් ඒ ලියවිල්ල තවදුරට සාකච්ඡා කරන්න. ඒකේ කිසිම වැරද්දක් නැහැ. විපක්ෂ නායකවරයාගේ කාර්යභාරයේ වීතු තිබුණේ මේ පාර්ලිමේන්තුව තුළ මේ විවාදය ලබා ගැනීම වෙනුවෙන් සටන් කරන්න, කතා බහ කරන්න. ඔහුගේ පක්ෂෙත් අනෙක් මන්ත්‍රීවරුන්ගෙත් ඒ අවස්ථාව ආරක්ෂා කරලා දෙන්න තමයි ඔහු මැදිහත් විය යුතු තිබුණේ. නමුත් ඔහුගේ මුළු මැදිහත් වීම තිබුණේ මෙම විවාදයේ වැළැක්වීම වෙනුවෙන් අනිත් මන්ත්‍රීවරුන්ට අදහස් ඉදිරිපත් කරන්න. ජනතාවට පරමාධිපත්‍ය බලය තිබ්බ කිව්වට වැඩක් නැහැ. ඒ ජනතා පරමාධිපත්‍ය බලය නියෝජනය වෙන්නේ ඡන්ද ක්‍රමයක් කරා. එනිසා ඡන්ද ක්‍රමයක් කඩිමුඩියේ එක් එක් අයගේ දේශපාලන න්‍යායපත්‍රයන් අනුව ගොඩනැගීම කිසිේත්ම සාධාරණයක් කෙනෙක් තමයි අපගේ අදහස්. ඒ නිසා ඡන්ද ක්‍රමයක මූලධර්ම ආරක්ෂා කරන නම් ඒක සැලකිය යුතු කාලයතුම සාකච්ඡා කළ යුතුයි. මේ පාර්ලිමේන්තුව නියෝජනය කරන්න බැරි වී තිබෙන තව තවත් කුඩා දේශපාලන කණ්ඩායම් ඉන්නවනම් කුඩා දේශපාලන ප්‍රවණතාවයන් තිබෙනවනම් ඒ සියලු ප්‍රවණතාවයන්ට දොරටු විවෘත වෙන ආකාරයෙන් තමයි ඡන්ද ක්‍රමයක් සකස් විය යුතු වන්නේ. ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදය. අපේ ස්ථාවරය එදා සිට 2001 සිට අපේ තිබුණු ස්ථාවරය තමයි මන්ත්‍රීවරු 225ක් පාර්ලිමේන්තුවේ සිටිය යුතුයි කියන එක. ඒක වැඩි කිරීමට අපි විරුද්ධ වුණා. අප ජනතාවට දුන් පොරොන්දු අතර මැතිවරණ ක්‍රමයේ සංශෝධනය සඳහා මූලික පියවර ගන්නා බවත් සඳහන් වුණා. කේවල සහ සමානුපාතික දෙයංශයම ඇතුළත් මිශ්‍ර ක්‍රමයක් පිළිගැනීමටත් පාර්ලිමේන්තුවේ ආසන සංඛ්‍යාව 225ක මට්ටමේ පවත්වාගෙන යාමටත් එක්සත් ජාතික පක්ෂය එකඟයි. විශේෂයෙන්ම පරාජිත ජනාධිපති වෙනුවෙන් පෙනී සිටින මන්ත්‍රීවරු මේ විස්ස ගැන කතා කරන්නේ ඇත්ත වශයෙන්ම
රජයට විරුද්ධව ලොකු කුමන්ත්‍රණයක් ගේන්න කියලා අපි හිතනවා. එක්සත් ජාතික පක්ෂයේ 20 වන ව්‍යවස්ථා සංශෝධනය සඳහා පූර්ණ සහය දක්වන බව අමාත්‍ය පී හැරිසන් මහතා පවසනවා. අමාත්‍යවරයා මේ අදහස් පළ කළේ අද සිරිකොත පක්ෂ මුලස්ථානයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින්. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සියලු දෙනාට මතක් කරන්නේ බහුතරයක් දෙනා අද මේකට කැමති වෙලා තියෙනවා. මේ එක්කෙනෙක්ගේ දෙන්නෙක්ගේ පුද්ගලික න්‍යාය පත්‍ර වලට ගිහිලා මේ විශ්ව සම්මත කිරීමට වලක් කන්න ඉඩ තියන්න එපා. ඒ නිසා විශ්ව සම්මත කරගන්න අපේ සම්පූර්ණ සහයෝගය දෙනවා. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා බොහොම පැහැදිලිව කියලා තියෙනවා මේ 20 වෙනි සංශෝධනයේ අවසාන ලියවිල්ල නෙමෙයි. මේ ලියවිල්ලේදී යම් යෝජනාවක් අදහසක් තියෙනවා නම් මේ ලියවිල්ල සම්බන්ධයෙන් කාගේ හරි විවෘත සංවාද තියෙනවා නම් ඒ සියල්ලට අහුම්කම් දෙන්න ලෑස්ති. ඒ වගේ සංශෝධන වලට ඉඩ තියලා තමයි එතුමා 20 වෙනි සංශෝධනය ගෙනලා තියෙන්නේ. ඒ සියලු යෝජනා ඒ සියල්ලට ඉඩ සලස්සලා දීලා අපි ලෑස්ති 20 වෙනි සංශෝධනයේට එක්සත් ජාතික පක්ෂ එකාතක් නෙමෙයි අත් දෙකම උස්සලා ඡන්ද දෙන්න කිව්වා නම් ඒකටත් අපි ලෑස්ති කියන එක මම මේ අවස්ථාවේදී මතක් කරන්න කැමතියි. අපේ පළවෙනි මෙහෙයුම අපි අවසන් කරා ජනවාරි මාසේ 8 වෙනිදා. ඒ තමයි මෛත්‍රීපාල සිසින මැතිතුමා ජයග්‍රහණය කළේ. දෙවෙනි මෙහෙයුම අපි ආරම්භ කරනවා මේ පාර්ලිමේන්තු මැතිවරණය. මේ දෙවෙනි මෙහෙයුම මගින් අපි බලාපොරොත්තු වෙන්නේ පාර්ලිමේන්තුවේ බහුතරයක් අරගෙන එක්සත් ජාතික පක්ෂයේ රටේ යෝධ සංවර්ධනයක් කරා ළඟා කරන්න අවශ්‍ය පරිසරය ගොඩනගා ගන්න එක. මේ රටේ හැමෝම දන්නවා එක්සත් ජාතික පක්ෂය ආණ්ඩුවකට තමයි රටේ පරිපාලනය කළමනාකරණය කරන්න පුළුවන්, රැකියා බිහි කරන්න පුළුවන්. අර 77 ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා ආර්ථික විප්ලවයක් ඇති කරා වගේ ඊට වැඩි ආර්ථික විප්ලවයක් ඇති කරන්න රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා යටතේ සූදානම් බව හැමෝම දන්නවා. ගිය ජනාධිපතිවරණයේදී ඒ අපේ යන්ත්‍රණය තමයි සම්පූර්ණ වැඩ කරේ. ඒ යන්ත්‍රණය වැඩ කරලා අපි ලක්ෂ 60කට වැඩි ඡන්ද ප්‍රමාණයක් ගත්තා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා බලයට පත්වීමෙන් පසු පොරොන්දු සහ රට වෙනුවෙන් කළ යුතු යුතුකම් රැසක් ඉටු කළ බව පූජ්‍ය මාතුලුවාවේ සෝභිත හිමියන් පවසනවා. ඊයේ සියත ටීවී ඔස්සේ විකාශය වූ මාලිමාව සජීවී දේශපාලන වැඩසටහනට එක්වමින් උන්වහන්සේ මේ බව අවධාරණය කළා. මේක ගත්ත මිනිහෙක් අතාරින්නේ මෛත්‍රීපාල සිරිසේන මහත්මය ගැන වුණත් අපිට මහා සැකයක් තිබුණා අරගත්තයන් පස්සේ අතාරේද කියලා. නමුත් ඇත්තටම එතුමා බෝධිසත්වී. එතුමා මේක ලබාගෙන එතුමාට අපට වඩා ලොකු ඕනකමක් තිබුණා. එතුමා කිව්වේ මම එකවරක් පවණෑ තරඟ කරන්නේ. මට අවුරුදු 6ක් එපා. පහකුත් නෙමෙයි එතුමා කිව්වේ 4කට සීමා කරන්න. 19 සංශෝධනයේ පාර්ලිමේන්තු සම්මත කිරීමේදී මම දැන් පැය 24 මෙතුමා පාර්ලිමේන්තුවේ හිටියා. එදේද යද්දි තමයි එතුමා අපමණ බෙහෙසක් ගත්ත මේ කොහොමාරි සම්මත කරන්න ඕන කියලා. ඒ පිළිබඳව නම් මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ලොකුම ලොකු පරිත්‍යාගයක් කළා. ජනරාල් සරත්පුංසේ මහත්මයාට සිද්ධ වුණේ අසාධාරණයක් බව අපි අවංකව පිළිගන්නවා. මේ රට බේරගත්ත වීරය හැටියට එතුමාට චීෆ් මාස්ටර් තනතුරු දීමෙන් ඒ වැරද්ද හැදුවා. ශිරාණි බණ්ඩාරනායක අග්‍රවිශ්වකාර්තුමියට සාධාරණිෂ්ඨ වුණා කියන අප සතුට වෙනවා. ජනාධිපතිවරයා නීතියට යටත් පුජ්‍යලෙක් බවට පත් වෙනවා 19 සංශෝධනයත් එක්ක. ඒ වගේම 14 සංශෝධනය ක්‍රියාත්මක වීම ආරම්භ කිරීමත් සමගම දේශපාලන කරණේ මේ රටේ රාජ්‍ය ආයතන නිදහස් වෙනවා. දැන් අපි හිතමු ලංකාවේ ඇත්තටම ළමයෙක් ඉස්සෝදකට දාගන්න පුළුවන්ද? එක්ක සල්ලි, එක්ක ඇමතිතුමාගේ මන්ත්‍රීවරුන් එල්ගෙසි. තාමත් අපිට බැරි වුණා ක්‍රමවේදයක් හදාගන්න මේකට. 19 සංශෝධනයත් එක්ක මේ ටික ලැබෙනවා අපිට. ඒ වගේම ජනාධිපතිවරයාට දෙවරකට වඩා තරඟ කරන්න බෑ කියන ඒ නීතියත් යලි ක්‍රියාත්මක වෙනවා. දැන් කාලේ අවුරුදු 4 වාරකට පහ වුණාට පස්සේ තමයි පාර්ලිමේන්තු විසිරුව හැරීමේ බලය ජනාධිපතිට තියෙන්නේ. දැන් මේ ටික ලැබිලා තියෙනවා අපට. 2006 වසරට පෙර විශ්‍රාම ලැබූ රජයේ සේවකයන්ගේ විශ්‍රාම වැටුප 6/2006 වැටුප් ව්‍යුහයට සමගාමි වන පරිදි සංශෝධනය කිරීමට රජය තීරණය කර තිබෙනවා. මේ පිළිබඳව දැනුවත් කිරීමේ ප්‍රවෘත්ති සාකච්ඡාවක් අද පසුරුවේ මුදල් අමාත්‍යාංශයේදී පැවැත්වුණා. දැන් අපි අලුත් ක්‍රමයේ තුල 2006ට පෙර විශ්‍රාම ලැබුව වගේ විශ්‍රාම වැටුපද 2006ට පස්සේ විශ්‍රාම වැටුත් විශ්‍රාම ගියාගේ වැටුපට සංසන්දනය කරනවා. මේ අනුව සම්පූර්ණයෙන්ම 330,000කට විශ්‍රාමිකයන්ට විශාල සෙතක් ලොකු වෙනසක් ඇති වෙනවා. 2004 ජනවාරි 1 වෙනිදාට විශ්‍රාම ගිය පෙර 1,03,000ක් ඉන්නවා. ඒ වගේම ජනවාරි 2004 ඉඳලා 30 නොවැම්බර් 2004 වෙනකන් 12,000ක් ඉන්නවා. එතකොට 2004 පෙබරවාරි ඉඳලා 31/12/2005 වෙනකන් ඉන්නවා 18,000. අවුරුදු 90ට වැඩි 28,000ක් ඉන්න. මේ ආයතන කොච්චර සන්තෝෂයක් ලයිට් මේක ලැබෙනවා. ජූලි මාසයේ ඉඳලා ඉස්සරහට යන්න මුදල් අමාත්‍යමයක අනුමැතිය දුන්නා. ඉතින් යහතිය පස්සේ කියනවා. මේදම යනවා මාසෙකට යනවා බිලියන 1.45. සුරුපට මුදලක් නෙමෙයි. ඒ වගේ මේකේ වැඩිවීම මං හිතන්නේ අවම වෙනවා 3000ක් උපරිවර්තන රුපියල් 15,000ක වෙනසක් ඇති වෙනවා මේ මේකෙන් කියනකොට. ඒ චක්‍රලේඛනය තාම ඉක්මනින් අපි නිකුත් කරන්න බලාපොරොත්තු වෙනවා.
කැබිනට් අනුමැතිය ලැබුව නැති මහින්ද රාජපක්ෂ කාලාන්තරයේ බොරු පොරොන්දු ගන්නවක් දී අද වෙනකන් අපි ගෙවන්න තියෙන ව්‍යදම බිලියන් 305. ඒ වගේම ඒකේ අයවැයන් ඉදිරිපත් කර තිබේ කෝටි 407. අනිත් සියලු දේම අප ආණ්ඩුවෙන් හොයලා ජනතා බර දාන්න නැතුව බදු එකතු කරන්න නැතුව තමයි අපි මේ දේවල් කළේ. එහෙනම් කොහොමද කළ තියෙන්නේ? නාස්තිය දූෂණය වංචාව නැති කරලා ප්‍රමුඛත්වය අනුව ජනතාවට දිය යුතු මුදල් ප්‍රමාණය අපි දීලා තියෙනවා කියන එක තමයි අප සතුටෙන් ප්‍රකාශ කරන්න කැමති වන්නේ. දැන් මම සංසන්දනය කරන මහින්ද රාජපක්ෂගේ 2014 ජනවාරි මාසයේ පරිඳසිත 2014 අප්‍රේල් මාසයේ 30 වෙනිදා එවකට තිබ්බ සම්පූර්ණ ණය බිලියන් 832. මේ මහින්ද රාජපක්ෂ එක අපිට කියන්න පුළුවන් මේ කාලේ හරියට මාස 4ක් සම්පූර්ණ බිලියන් 577 කොතරම් අඩුවීමක් තිබෙනවද? මොකෝ නාස්තියන්නේ හැම සම්බ සතියෙම දාලා තියෙන්නේ ජනතාවගේ සාක්කුවට කියලා තියෙනවා කියන එක තමයි කියන්න අවශ්‍ය. මේ අතර මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවෙන් අනතුරුව චීන තානාපතිවරයා සහ මුදල මැති රවි කරුණානායක මහතා අතර හමුවක් පැවැත්වුණා. පිටකොටුව පදික වේදිකාවේ ගැටලුවක් පිළිබඳ තොරතුරු අප සතුයි. ඒ පිළිබඳ තොරතුරු මේ විරාමයෙන් පසුව බලාපොරොත්තු වන්න. කොළඹ අද නවීකරණය වෙලා ලෝකයේ වේගවත්ම සංවර්ධිත නගරය බවටත් පසුගියදා කොළඹ නගරය පත් වුණා. අලංකරණය අතිනොත් කොළඹ නගරය ඉදිරියෙන් ඉන්නවා. ඒත් දේශපාලඥයෙකු ගත් තීරණයක් නිසා නගර අලංකරණයටත් මහජනතාවටත් දැන් පීඩාගෙන දී තිබෙනවා. ඒ පිළිබඳව සියත ප්‍රවෘත්ති අංශයේ සිදු කළ සොයා බැලීමක් මේ. දවසකට දහස් ගණනක් විවිධ කටයුතු වලට කොළඹට එනවා. දිවයිනේ සතර දිග් භාගයෙන් කොළඹට එන මේ ජනතාවට පහසුවෙන් තමන්ගේ කටයුතු නිම කරලා යලි පිටව යන්නට ක්‍රමවේදයක් පසුගිය කාලේ නිර්මාණය කරලා තිබුණා. අදත් ජනතා සුබසාධනය වෙනුවෙන් ජනතාවගේ පහසුව සඳහා කොළඹ වැඩසටහන් රසක් ප්‍රයාත්මක වෙනවා. ඒත් දින කිහිපයක ඉඳලා දකින ඇතැම් දසුන් සහ සිදුවීම් කොළඹ අගනගරේ නම් වූ නාමයට කැලලක් වන දේ දකින්න පුළුවන්. ඔබ මේ දකින්නේ ඒ ගැන ලියවුණු පුවත්පත් වාර්තා කිහිපයක්. කොළඹ තැන තැන යලිත් දැන් පදික වෙළඳ සැල් බිහිවෙනවා. මේ වෙළඳුන්ට සුදුසු ස්ථාන ලබා දී වෙළඳම් කිරීමට පසුගිය කාලේ අවශ්‍ය කටයුතු සිදු කර තිබුණ නිසාම පදිකයින්ට නැතිනම් මහජනතාවට කිසිදු ගැටලුවකින් තොරව පදික වේදිකාවේ ඇවිද යන්නට හැකි වුණා. ඒත් දැන් බලන්න, කොළඹ නගරය සහ අවට හතු පිපෙන්නාසේ බිහිවන පදික වෙළඳ සැල් නිසා ගැටලු රසක් උද්ගත වීමේ අවධානමකුයි මතුව තිබෙන්නේ. ඒක මම කියනන වැරදි. මහජනතාව යන පාරනේ. ඒක ඒගොල්ලන්ට දුනා. ඒගොල්ලෝ නොයෙකුත් වේලා එක එක දූෂණ තියෙනවා. අපි ඒකට විරුද්ධයි. බලන්න මහජන යන්න පුළුවන්ද කියලා? යන්න බෑනේ. කෑක් ගහනවා, මෙය කරනවා, මරලා ගන්න හදනවා, කුණු හරුප කියනවා. කොළඹ නගර සභාව මගින් අරගෙන තියෙන මේ අලුත් තීරණය පදික වේදිකාවෙන් සඳහා මාර්ගය දෙපස ලබා දීම, ඒක වෙළඳුන්ගේ පහසුව සඳහා පමණක් ගත් තියෙන එකට තමයි අපි දකින්නේ. මාර්ග දෙපස ගමන් ගන්න මගින්ට විශාල බාධාවක්. අපිට ගාහන යන මාර්ගය යන්නලා තියෙන්නේ. පදික වේදිකාවේ ගමන් කරන මගින් හැටියට අපි ලොකු අවේගයක් මේක. එහෙම කරන එක හරි නෑනේ. යම් ස්ථානයක් වෙන් කර තියෙන තැනක පදිකයාට ඇවිදින්න තමා පදික වේදිකාව තියෙන්නේ. කිසිම ආකාරයකින් පදිකයාට එයින් අවිල්තාවයක් කරදරයක් පීඩාවක් නොවිය යුතුයි. පදික වෙළඳුන්ට අවස්ථා දීපිට අච්චර කැමැත්තක් දක්වන්නේ නැහැ අපි. මොකද පදිකින් තියෙච්ච අවස්ථාව නැතු වෙනවනේ. චර කාලයක් තුන දහස පදිකෙන්ට එකින් ඇහිරෙනවා. ඒක සම්පූර්ණ වැරදි ක්‍රියාවක්. කවුරුහරි දේශපාලන හිතවත්කමට දෙනවනම් ඒක වැරදි තීරණයක්. දේශපාලඥ හැටියට රටේ අනාගතය දිහා බලලා තමයි තීරණ ගන්න ඕන. පදික වේදිකාව අවහිර කරාම විවිධ කටයුතු සිද්ධ වෙනවා. අපරාධ සිද්ධ වෙනවා. ඒ අතරේ පෞගේ කාලේ ඉවත් කරලා තියෙන එක බොහොම හොඳ වැඩක්. නැවත ආපහු ඒක ඇති කරනවා නම් ඒක වැරදි දේශපාලන තීරණයක් කියන එක තමයි මට කියන්න තියෙන්නේ. මිනිසුන්ට ජීවත් වීමට ජීවනෝපායන් සකස් කර දීම දේශපාලඥයින් සහ බලධාරීන්ගේ යුතුකමක්. ඒත් ඒ යුතුකමට වගකීමට මුවා වී දේශපාලන වාසි ගන්නට ඇතමෙකු මේ වෙළඳුන් ඉත්තන් බවට පත් කරයි නම් ඔවුන් කවුරුන්දැයි රටට හෙළි කිරීමට සියත අපි සූදානම්. නීතිය හා සාමය ආරක්ෂා කිරීම වගකීතු අංශවල මෙන්ම රටේ සමස්ත ජනතාවගේ වගකීමක් බව අධිකරණ අමාත්‍ය ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා පවසනවා. මුළු දිවෙනටම බලපාන සාමවිනිසුරු පදවි දහසක් පිරිනැමීම වෙනුවෙන් පැවති උත්සවයකට එක්කමින් අධිකරණ අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා.
ප්‍රජා කටයුතු වලදී නායකත්වයේ උසුලන ප්‍රජාවේ යහපාලනය සඳහා ස්වේච්ඡාවෙන් කැපවි කටයුතු කරන සමාජයේ විවිධ ශ්‍රේෂ්ඨවල පරිණත අධ්‍යක්ෂින් ඇති පුරවැසියන්ගේ සමාජ සේවා කටයුතු ඇගීම වෙනුවෙන් අධිකරණ අමාත්‍ය ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා විසින් සමාජ සේවකින් හට සාම විනිසුරු පදවි 1000ක් මුළු දිවයිනටම බලපාන ලෙස පිරිනැමීම ඊයේ දින සිදු වුණා. ඒ අග්‍රාමාත්‍ය රණිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අරලියගහ මන්දිරයේදී උත්සවයේ සමාරම්භක මොහොතින් පසුව භික්ෂුන් වහන්සේ ඇතුළු සෙසු ආගමික ප්‍රධානීන්ට මෙන්ම සමාජ සේවකින් හට සාම විනිසුරු පත්වෙන් පිරිනැමීම සිදු වුණා. විනය කියලා තියෙන ශාසනය ආරක්ෂා වෙනවා වගේම රටක් ආරක්ෂා වෙන්නේ නීතියක් කියලා තාපමණයි. නීතියක් නැති තැන රටක අරාජකත්වය තුළ මල් වැඩිම දේශයක් තමයි ගොඩනැගෙන්නේ. එවැනි සමාජයක් තුළ කිසිවෙකුගේ ජීවිතය සම්බන්ධව ආරක්ෂණයක් සහතිකයක් පාඩම දෙන්න. ඒක නිසා රටක නීතිය ආරක්ෂා කිරීම පවතින ඕනෑම රජයක වගකීමක් වගේම රටකට ආණ්ඩුවක් අවශ්‍ය වන්නේම ඒ රටේ නීතිය ක්‍රියාත්මක කරලා නීති ආධිපත්‍ය තුළ රට පාලනය කරගෙන යාම සඳහා. එය දේශපාලනික කාර්යයක් නෙවෙයි. එය ආගමික නායකවරුන්ට තනියම කරන්න පුළුවන් කාර්යයක් නෙවෙයි. ඒ සඳහාම රටේ ඉහළම තැන තුළ ඉඳලා පහළම තැන තුළ දක්වා කටයුතු කරන නිලධාරී වගේම සියලු පුරවැසියන්ට ඉටු කළ යුතු වගකීම් රාශියක් සෞඛ්‍ය හා දේශීය වෛද්‍ය අමාත්‍යාංශයේ මෙහෙවන පළාත් සෞඛ්‍ය අමාත්‍ය සමුළුව අද නාරාහෙන්පිට රුධිර පාරවිලේන මධ්‍යස්ථානයේදී පැවැත්තුණා. ඒ සෞඛ්‍ය හා දේශීය වෛද්‍ය අමාත්‍ය වෛද්‍ය රාජිත සේනාරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් පළමුව වෛද්‍ය රාජිත සේනාරත්න මහතුමාගේ ප්‍රධානත්වයෙන් රජයේ මගින් පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරුන්ට ඩෙංගු මර්ධනය කිරීමට ලබා දෙන ලොරි රථ ප්‍රදානයක් සිදු වුණා. ඒ අනතුරුව සෞඛ්‍ය අමාත්‍යාංශ නිලධාරීන්ගේ සහභාගීත්වයෙන් පළාත් සෞඛ්‍ය අමාත්‍ය සමුළුව ආරම්භ වුණා. මෙහිදී වෛද්‍යවරුන්ට අවශ්‍ය රථවාහන ගැටලු, හෙද හෙදියන්ගේ ගැටලු, රෝගීන්ගේ රාත්‍රී ප්‍රවාහන ගැටලු, රාජ්‍ය ඔසුසැල් පළාත් මට්ටමින් ආරම්භ කිරීම, දේශීය වෛද්‍ය අමාත්‍යාංශයට අදාළ ගැටලු, ආයුර්වේද ප්‍රජා සෞඛ්‍ය ගැටලු, මහජන සෞඛ්‍ය නිලධාරීන්ගේ, පවුල් සෞඛ්‍ය සේවිකාවන්ගේ දීවනා ගැටලු, පාසල් දන්ත වෛද්‍ය සේවා ගැටලු යනාදී සම්බන්ධයෙන් සාකච්ඡාවට ලක් වුණා. රජය මගින් රුපියල් මිලියන 700ක් අරමුදල් වෙන්කර දීපි දෙනවා. මේ අරමුදල් අපි ප්‍රධාන වශයෙන්ම පළාත් සභා මට්ටමට ලබා දීලා තිබෙනවා. ඒ පළාත තුල විවිධ ක්‍රියාකාරකම් කිරීම සඳහා. අපි කවුරුත් දන්නවා දැනට විශාල රෝගීන් සංඛ්‍යාවක් උතුරු මැද පළාතෙත්, වයඹ පළාතෙත්, ඌව පළාත සහ පළාත් ගණනාවක. ඒතර මේ රෝගීන් සඳහා අවශ්‍ය වකුගඩු කාන්දු පෙරණ පාසුකම් වැඩි දියුණු කිරීම සඳහා අපි තීරණයක් ගත්තා. ඒ අනුව හඳුනාගත් රෝහල් සඳහා ඒ අවශ්‍ය උපකරණ ලබා දීම සහ යටිතල පහසුකම් සංවර්ධනය කිරීම තවත් මූලික කරුණක් කරන ලද. දැනට තිබෙන වකුගඩු ඒකක වඩාත් ව්‍යාප්ත කිරීම සඳහා වැඩපිළිවෙළක් සූදානම් කරලා තිබෙනවා. ඒ සඳහා අවශ්‍ය සැලසුම් සූදානම් කරලා තිබෙනවා. ශ්‍රී ලංකා ජාතික චිත්‍රපට සංස්ථාවේ නව ක්‍රියාකාරී අධ්‍යක්ෂක ලෙස සම්පත් සුභසිංහ ආරච්චි මහතා අද සිය ධූරයේ වැඩභාර ගත්තා. ඒ කොළඹ ජාතික චිත්‍රපට සංස්ථාවේදී. ශ්‍රී ලංකා ජාතික චිත්‍රපට සංස්ථාවේ නව ක්‍රියාකාරී අධ්‍යක්ෂවරයා ලෙස පත්තු ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය සම්පත් සුභසිංහාරච්චි මහතා අද සිය ධුරයේ වැඩබාර ගත්තා. අද උදෑසන ශ්‍රී ලංකා ජාතික චිත්‍රපට සංස්ථාවට පැමිණි ඒ මහතා ප්‍රථමයෙන් සංස්ථාවේ පිහිටි බෝධීන් වහන්සේ අභියස හිඳ ආගමික වතාවත් තුළ නිරත වුණා. ඉන් අනතුරුව ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය සම්පත් සුභසිංහාරච්චි මහතා සෙත් පිරිත් සජ්ජායනා මැද්දේ සිදුරේ රාජකාරී කටයුතු ආරම්භ කළා. මෙම උත්සවය සඳහා චිත්‍රපට සංස්ථාවේ සභාපතිතුමන් ඇතුළු සංස්ථා නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. මෙහිදී නව ක්‍රියාකාරී අධ්‍යක්ෂ සම්පත් සුභසිංහාරච්චි මහතා ප්‍රකාශ කළේ චිත්‍රපට ක්ෂේත්‍රයේ දියුණුව සඳහා සිය කැපවීම දායකත්වය උපරිමයෙන් ලබා දෙන බවයි. දවසේ පුවත්පත් විපරම දැන් ලංකාදීප පක්ෂ නායක රැස්වීමේ ගැටුමක් රතන හිමි පිටව යති. විස්ස අවුල් කරන දේශපාලන ගේම් වලට ඉඩ නෑ. විස්ස ගැසට්ටුව අවසන් ලියවිල්ල නොවේ. අලුත් අදහස් විවේචන අගය කරනවා ජනපති කියයි.
ගල්ලොරි දෙකක් එක්ක මිලියද්ද පාලම දෙදරුවයට දිවයින පක්ෂ නායක රැස්වීම උණුසුම් රතන හිමියෝ නැගිට යති පාර්ලිමේන්තුව හෙට රාත්‍රී විසිරුවයි දැනටමත් 25ක් මිය ගිහින් ඉන්ෆ්ලුවන්සාව පැතිරීම පාලනයට වැඩි සූදානමක් ඕනෑ හෙද සංගමෙන් සෞඛ්‍ය අමාත්‍යට ලිපියක් දිනමින නව මැතිවරණ ක්‍රමයට දින දෙකක විවාදයක් පක්ෂ නායක රැස්වීමේදී තීරණය වෙයි සියලු පක්ෂවල මන්ත්‍රීවරුන්ට අදහස් පළ කිරීමේ අවස්ථාව විශේෂ විවාදයට අපි විරුද්ධයි විපක්ෂ නායක නිමල් සිරිපාල ඩයස්පෝරාව සමග එක්ව කටයුතු කරන්න විදේශ රාජතාන්ත්‍රිකයන්ගෙන් ඇමති මංගල ඉල්ලයි ලක්බිම විස්ස හොරපාරෙන් එනවාට පක්ෂ රැසක විරෝධය රතන හිමියෝ රැස්වීමෙන් නැගිට යති අගෝස්තුවේ උසස් පෙළ මහමැතිවරණයක් එපා ගුරු දෙගුරු සිසුහු කියති විද්‍යාගේ ඝාතනය වාර්තාව පොලිස්පතිට මව්බිම පාවෙන අවිනැවේ හිමිකරු මාස 3කට රට යන්න සූදානම් රහස් පොලිසිය විරුද්ධ නොවේ අධිකරණයේ අවසර දෙයි ඇෆ්ගන් පාර්ලිමේන්තුව නූලෙන් බේරේ පොල්හේන ආක්‍රමණය කළ ජෙලි ෆිෂ්ලා හිටි හැටියේ අතුරුදන් වෙලා යලිත් කෙටි විරාමයක් අධික උෂ්ණත්වයකට මුහුණ පා සිටින පාකිස්තානු වැසියන් 400කට අධික පිරිසක් මේ වන විට ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඒ පිළිබඳ තොරතුරු සමගින් ලෝවට අපවත් කීපයක් කෙටියෙන්. පාකිස්තානයේ දකුණු සින්ත් ප්‍රදේශයට බලපා ඇති උෂ්ණාධික කාලගුණයේ හේතුවෙන් මියගිය පුද්ගලින් සංඛ්‍යාව 400 ඉක්මවා ඇති බව ඉන්දිය මාධ්‍ය අද වාර්තා කළා. මෑත කාලයේදී අධික උෂ්ණත්වයක් ඇති ප්‍රදේශ ලෙස කරාචි සහ ඒ අවට ප්‍රදේශ හඳුනාගෙන ඇති බව බලධාරීන් පවසනවා. කෙසේ වෙතත් මෙම අධික උෂ්ණ සහිත කාලගුණයේ හේතුවෙන් මියගිය සංඛ්‍යාව තවදුරටත් ඉහළ යා හැකි බව රට සෞඛ්‍ය බලධාරීන් පවසනවා. මෙවන විට අදාළ ප්‍රදේශ තුල සෙල්සියස් අංශක 45ක අධික උෂ්ණත්වයක් පවතින බව අවමංගල්‍ය කටයුතු සාමාන්‍යයෙන් ඉතා දුක්මුසුව සිදුවනවා. තමන්ගේ ඥාතියෙක් හෝ අසල්වැසියෙක් මිය යාම ඉතාමත් ශෝචනීය සිදුවීමක්. නමුත් කොංගෝ ප්‍රජාතන්ත්‍රවාදී ජනරජයේ නම් එය මතක් වෙනස්. ඔවුන්ගේ අවමංගල්‍ය කටයුතු වලදී පැමිණ සිටි පිරිස සතුටු කිරීමට කණ්ඩායමක් සැදී පැහැදී සිටිනවා. ඔවුන් පවසන්නේ දුක්වන පුද්ගලයන්ට නැවත සතුට ලබා දීම ඔවුන්ගේ වගකීම බවයි. ඉතිෝපියානු පාර්ලිමේන්තු මැතිවරණයේදී එරට පාලක EPRDF පක්ෂය ආසන 547ක් දිනා ගනිමින් සිය බලය තහවුරු කර ගැනීමට සමත්ව තිබෙනවා. විශේෂත්වය වන්නේ පාලක EPRDF පක්ෂය විසින් සියලු ආසනවල බලය හිමි කරගෙන ඇති අතර විපක්ෂයට ඉන් අන්ත පරාජයක් හිමිවීමයි. කෙසේ වෙතත් පාලක පක්ෂය විම ජයග්‍රහණය පසුපස ප්‍රබල දේශපාලන හස්තයක් ඇති බවට විපක්ෂය චෝදනා කර සිටිනවා. නවසිලත්තේ සිදු වූ හදිසි රේඩාර් පදවි දෝෂයකින් එරට සියලු ගුවන් ගමන් තාවකාලිකව අත්තිරුවීමට බලධාරීන් පියවරගෙන තිබෙනවා. එරට තුළ ක්‍රියාත්මක ගුවන් ගමන් වාරඹෙන්ව ජාත්‍යන්තර වශයෙන් සිදුවන ගුවන් ගමන් වාරද මෙම රේඩාර් පදවි දෝෂය හේතුවෙන් අඩාල වී ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. නිටු සංවිධානය විසින් ඔවුන් සතු ක්ෂණික බලය පරීක්ෂා කිරීම සඳහා විශේෂ හමුදා පුහුණුවක් පවත්වා තිබෙනවා. පසුගිය වසරේ රැස්වූ නේටෝ සමුළුව විසින් යුක්‍රේන අර්බුදයට ප්‍රතිචාරයක් ලෙස මෙම ආරක්ෂක පුහුණුව වීම අරඹ ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. මේ සඳහා 2000කට වැඩි හමුදා ක්‍රියාකාරී පිරිසක් දායක කරගෙන තිබෙනවා. ඉන්දියාවේ මුම්බයි නගරයේ මාල්වානි කොළනියේ පුද්ගලින් 100 දෙනෙකු මත්පැන් විෂවීම හේතුවෙන් මියගොස් තිබෙනවා. එරට පොලිසිය පවසන්නේ මෙලෙස ඉන්දියාව තුළ මත්පැන් විෂවීම හේතුවෙන් මියගිය සංඛ්‍යාව දිනෙන් දින ඉහළ යන බවයි. මේ අතර මේ හේතුවෙන් තවත් පිරිසක් රෝහල්ගත කර ඇති බවද වාර්තා වනවා. ලෝපුරා ප්‍රචලිත වූ ටයිටනික් චිත්‍රපටයේ සංගීතය නිර්මාණය කළ ඔස්කා සම්මානලාභී ජේම්ස් ආන කැලිෆෝනියාවේ සිදු වූ ගුවන් අනතුරකින් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මේ යන විට ඔහු 61 වියෙහි පසු වුණා. ටයිටනික් චිත්‍රපටයේ මයි හාර්ට් විල් ගෝ ඔන් ගීතය වෙනුවෙන් ජේම්ස් ආන ඇකඩමික් සහ ඔස්කා සම්මානෙන්ද පිදුම් ලබා තිබෙනවා. ඒ සමගින් අදට නිමිත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මින් නිමවට පත්වනවා. හමුයමු හෙටත් රාත්‍රී 7:30ට. සුබ රාත්‍රියක්.